අපේ recipes සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන recipe එක රස සහ ගුණයෙන් පිරි කොහිල සම්බෝලයක්. අපි වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් මගේ channel එක තාම subscribe කරලා නැතිනම් පහලින් තියෙන subscribe button එක press කරන්න. ඒ සමගම තියෙන bell button එකත් press කරන්න. එතකොට මගේ වීඩියෝ ඔයාලට miss කරන්නේ නැතුව බලන්න පුළුවන්. මේ කොහිල සම්බෝලය අදන්න නම් අපි මුලින්ම මේ කොහිල එක ඉස්සෙල්ලා දවසේම වතුර භාජනයකට දාලා පෙඟෙන්න තියන්න ඕනේ. එතකොට තමයි මේ කොහිල කෑලි හොඳ soft එකට තියෙන්නේ. අයි කිව්වොත් අපි මේක අමුවෙන් අදන නිසා හොඳ soft එකට තිබ්බොත් තමයි අපිට කන්න පාසුවෙන් කන්න පුළුවන්. ඒ වගේම මේ වගේ චූටි ඊනියට කපා ගන්නත් පුළුවන් මේ කොහිල එක චුට්ටක් soft ගතියට තිබුණොත්. මම මේ කොහිල එක දැන් මේ වගේ ඊනියට ලිහා ගන්නවා. අර්සස් රෝගය වගේ තියෙන අයට මේ කොහිල සම්බෝලය ගොඩක් හොඳයි. මේකට මම රතු ලූණු ඒ වගේම පොල් එකතු කරලා තමයි මේ කොහිල සම්බෝලය හදන්නේ. දැන් බලමු මේකට අවශ්‍ය දේවල්. මම මේ වගේ පොඩියට කොහිල කපලා අරන් තියෙනවා. ඒකම රතු ලූණු මේ වගේ ඊනියට ලියා ගත්තා. අමු මිරිස්, පොල්, දෙහි, උඹල කඩස, ගම්මිරිස්, තක්කාලි කැබැල්ලක්. මුලින්ම මේ රතු ලූණු ටික භාජනයකට දාලා මේ රතු ලූණු ටික මම චුට්ටක් පොඩි කර ගන්නවා. කෑලි වෙන වෙන එන විදියට වෙන් කර ගන්නවා. ඒකම අමු මිරිස් ටිකත් එකතු කර ගන්නවා. පොල්, උඹල කඩ සහ ගම්මිරිස් කුඩු ටික එකතු කර ගන්නවා. අලුණු චුට්ටක් එකතු කර ගන්නවා. එක්කම දෙහි බින්දු කීපයක් එකතු කර ගන්නවා. මේක අපි හොඳට මිශ්‍ර කර ගන්න ඕනේ. දැන් මම මේ අවස්ථාවේ කපලා තියාගත්ත කොහිල ටික එකතු කර ගන්නවා. කොහිල ටිකත් එකතු කරලා අපි මේක හොඳට මික්ස් කර ගන්න ඕනේ. මම තක්කාලි ටික එකතු කරන්නේ අන්තිමට. තක්කාලි ටික අපි මුලින්ම එකතු කරලා මිශ්‍ර කරනකොට තක්කාලි ටික පොඩි වෙලා ඒකේ වතුර ගතියක් ඇති වෙනවා. ඒ නිසා අන්තිමට තමයි මම තක්කාලි ටික එකතු කරගන්නේ. දැන් මම තක්කාලි ටික එකතු කරගන්නවා. තක්කාලි ටික එකතු කරගත්තට පස්සේ ගොඩක් තද කරලා මිශ්‍ර කරගන්න නෑ. දැන් අපේ රසවත් කොහිල සම්බෝලය ලෑස්ති. ඔයාලත් මේ වගේ ගෙදර අදලා බලන්න. ඔබ මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා මේ වීඩියෝ එක යාළුවොත් එක්ක ෂෙයා කරන්න. නැවත මෙවන් රසවත් රෙසිපි එකකින් හමු වෙනතුරු ඔබ සියලු දෙනාට සුබ දවසක්.